අයිබෝවන්. ඔයා ඉලෙක්ට්‍රොනික්ස් මුල සිට ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් මට වැදගත් වෙන විශේෂ කරුණක් තමයි අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ කියන්නේ ඉලෙක්ට්‍රොනික උපකරණයක් කියන්නේ මොකක්ද නැත්නම් ඉලෙක්ට්‍රොනික ඩිවයිස් එකක් කියන්නේ මොකක්ද කියන එක. මේක ඔයාට සරල කරුණක් වගේ දැනෙන්න පුළුවන්. නමුත් මේ සරල කරුණ හරියට අවබෝධ කර ගැනීම විශේෂයෙන් වැදගත් වෙනවා. ඔයා ඉස්සරහට ඉලෙක්ට්‍රොනික තාක්ෂණය භාවිතා කරලා නව නිර්මාණ කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් අපි බලමු අපි නිතරම දකින ඉලෙක්ට්‍රොනික ඩිවයිසස් වර්ග කිහිපයක්. මේ තියෙන DVD ප්ලේයර් එකක්, TV, Wi-Fi router, mobile devices, smart watches, ඒ වගේම laptop computers, ඒ වගේම මේ ගෙදර පාවිච්චි වෙන LED බල්බ් එකත් ඉලෙක්ට්‍රොනික ඩිවයිස් එකක් විදිහට සලකන්න පුළුවන් අපිට. ඊළඟට අපි බලමු මොනවාද මේ ඉලෙක්ට්‍රොනික ඩිවයිස් එකක තියෙන පොදු ලක්ෂණ කියලා. මේ තියෙන්නේ මැද ඔයාට පේන ඉලෙක්ට්‍රොනික ඩිවයිස් එකක්. මේකට ඉලෙක්ට්‍රොනික ඩිවයිස් එකක් කියලා කියන්න ප්‍රධානම හේතුව තමයි මේකේ ඇතුලේ භාවිතා වෙන ඉලෙක්ට්‍රොනික පරිපථයක් හෝ පරිපථ කිහිපයක්. ඉලෙක්ට්‍රොනික ඩිවයිස් එකක තියෙන ප්‍රධානම ලක්ෂණයක් තමයි ඒකට ඉලෙක්ට්‍රික් පවර් ඉන්පුට් එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ පවර් ඉන්පුට් එක ලබා ගන්න ක්‍රම ඩිවයිස් එකකින් ඩිවයිස් එකට වෙනස් වෙනවා. සමහර ඩිවයිසස් ගෙදර මේන්ස් පවර් සප්ලයි එකෙන් තමයි ඉන්පුට් එක ගන්නෙ. සමහර ඩිවයිසස් බැටරි වලින් තමයි පවර් එක ගන්නෙ. උදාහරණයක් විදියට බැටරි පවර්ඩ් ඩිවයිසස් මොබයිල් ෆෝන්ස් කියන්න පුළුවන් අපිට, ලැප්ටොප්, ස්මාර්ට් වොචස්, ඒ වගේ දේවල් බැටරි වලින් පවර් වෙන්නේ. අනිත් කාරණය තමයි මේ ඩිවයිසස් බොහොමයක් ඉන්පුට්ස් ලබා ගන්නවා. හැබැයි ඉන්පුට්ස් ලබා ගන්න එක අත්‍යවශ්‍ය නෑ මේ ඉලෙක්ට්‍රොනික ඩිවයිසස් වලට. නමුත් අපිට එදිනෙදා හම්බ වෙන ගොඩක් ඩිවයිසස් ඉන්පුට්ස් ලබා ගන්නවා එක එක විදිහේ. මේ ඉන්පුට්ස් වර්ග කරන්න පුළුවන් data, commands සහ physical parameters කියලා. මෙතන data සහ commands කියන ඉන්පුට්ස් වර්ග දෙකේ වෙනස ඊළඟ උදාහරණයෙන් ඔයාට තේරුම් ගන්න පුළුවන් වෙයි. physical parameters කියන්නේ අපි පරිසරයෙන් මැනගන්න පුළුවන් උෂ්ණත්වය, humidity එක, ඒ වගේ parameters. ඊළඟට අපිට දැක ගන්න පුළුවන් ප්‍රධානම ලක්ෂණය තමයි මේක හැම ඉලෙක්ට්‍රොනික ඩිවයිස් එකකටම පොදි processing කියන එක. ඒ කියන්නේ ඉන්පුට්ස් ලබාගෙන හෝ නැතුව ඉලෙක්ට්‍රොනික ඩිවයිස් එකක අනිවාර්යෙන් සිද්ධ වෙන දෙයක් තමයි processing කියන එක. ඒ කියන්නේ අපේ ඉලෙක්ට්‍රොනික components ආධාරයෙන් ඉලෙක්ට්‍රෝන ස්විචින්, ස්ටෝරිං, කන්ට්‍රෝලිං වගේ ක්‍රම භාවිතා කරලා processing සිද්ධ වෙනවා ඉලෙක්ට්‍රොනික පරිපථයක් ඇතුළත. ඒ processing වල ප්‍රතිඵලයක් විදිහට තමයි ඊළඟට අපිට දකින්න පුළුවන් වෙන outputs generate කරන්නේ. outputs වර්ග මම මෙතන කැටගරයිස් කරලා තියෙන වර්ග තුනක් විදියට. ෆිසිකල් අවුට්පුට්ස්, ඒ කියන්නේ ඇසින් දකින්න පුළුවන් නැත්නම් කනින් අහන්න පුළුවන්, ඒ වගේම නැත්නම් ඉලෙක්ට්‍රොමැග්නටික් වේව්ස් වගේ අවුට්පුට් එකක්. ඒ හැරෙන්න දත්ත, ඒ කියන්නේ තවත් ඉලෙක්ට්‍රොනික ඩිවයිස් එකකට ඉන්පුට් එකක් විදියට පාවිච්චි කරන්න පුළුවන් දත්ත. ඒ වගේම with commands, ඒත් තවත් ඉලෙක්ට්‍රොනික ඩිවයිස් එකකට ඉන්පුට් කමාන්ඩ් එකක් විදියට පාවිච්චි කරන්න පුළුවන් කමාන්ඩ්ස් ජෙනරේට් කරන්න පුළුවන් මේ ඉලෙක්ට්‍රොනික ඩිවයිස් එකකට. ඒකත් ඔයාලට පැහැදිලි කරගන්න පුළුවන් වෙයි ඊළඟ උදාහරණය බලපුවාම. මෙතන උදාහරණ විදියට පාවිච්චි කරේ TV එකක් අපි හැමෝම දන්න නිසා අපි බලමු TV එකකට තියෙන ඉන්පුට්ස් මොනවාද කියලා. මෙතන TV එකට තියෙන ප්‍රධානම data input එක තමයි අපේ ඇන්ටනා එකෙන් නැත්නම් සැටලයිට් රිසීවර් එකෙන් ලැබෙන ඉන්පුට් එක. ඊට අමතරව කමාන්ඩ් එක විදියට මෙතන තියෙන අපේ රිමෝට් කන්ට්‍රෝල් එකෙන් දෙන කමාන්ඩ්ස්. ඒ කියන්නේ වොලියුම් අඩු වැඩි කරන්න, channel මාරු කරන්න, ඒ වගේ දෙන කමාන්ඩ්ස් TV එකට ලැබෙනවා. ඊළඟට processing සිද්ධ වෙනවා මේ TV එක ඇතුලේ. අපි කලින් කතා කරා වගේ මේ ඉන්පුට් දත්ත සහ විධාන නැත්නම් කමාන්ඩ්ස් පාවිච්චි කරලා processing එකක් සිද්ධ වෙලා අපිට අවශ්‍ය outputs generate කරන එක තමයි මෙතනදි වෙන්නේ. අපි බලමු ඊළඟට මොනවද outputs කියලා. මෙතන outputs වර්ග තුනක් මම කලින් සඳහන් කරා වගේ ඔයාලට දැක ගන්න පුළුවන්. ප්‍රධානම physical output තමයි TV එකකින් අපිට ලැබෙන්නේ picture සහ audio.
ඊට අමතරව අපිට ඕඩියෝ සිග්නල් අවුට් එකක් එනවා. ඔයාලා දන්නවත් ඇති. ඒ කියන්නේ අපේ AV සිස්ටම් එකට නැත්තම් වෙන සවුන්ඩ් ඇම්ප්ලිෆයර් එකකට ඉන්පුට් එකක් විදිහට ඒ සිග්නල් එක දීලා අපිට පුළුවන් සවුන්ඩ්ස් වෙනම ගන්න. ඒ වගේම තමයි කමාන්ඩ්ස් විදිහටත් අවුට්පුට්ස් අපිට එනවා. උදාහරණයක් තමයි ඔයාලා දැකලත් ඇති අපිට පුළුවන් ටීවී රිමෝට් එකෙන් අපේ AV සිස්ටම් එකේ වොලියුම් අඩු වැඩි කරන්න. එහෙම නැත්නම් AV සිස්ටම් එක ඔන් ඔෆ් කරන්න. එතනදි සිද්ධ වෙන්නේ අපි ටීවී රිමෝට් එකෙන් ටීවී එකට දෙන කමාන්ඩ්ස් නැවතත් ටීවී එක හරහා කමාන්ඩ්ස් විදිහට AV සිස්ටම් එකට යවන එක. ඉතින් මේ උදාහරණයෙන් මම හිතනවා ඔයාලට තේරුම් ගන්න පුළුවන් වෙන්න ඇති කියලා මේ අපි කලින් කතා කරපු ඉලෙක්ට්‍රොනික ඩිවයිස් එකක ප්‍රධානම ලක්ෂණ ටික අවසාන වශයෙන් ඔයාලට දැක ගන්න පුළුවන් මේ ටීවී එක ක්‍රියාත්මක වෙන්න පවර් අවශ්‍යයි. එතකොට පවර් ගන්න ගෙදර මේන්ස් පවර් ඉන්පුට් එකෙන්. මේ විදිහට ඔයාලට පුළුවන් නම් ඔයාලට එදිනෙදා ගෙදරදී හම්බ වෙන ඉලෙක්ට්‍රොනික ඩිවයිසස් වල ඉන්පුට්ස් සහ අවුට්පුට්ස් ඒ වගේම පවර් සෝසස් වෙන් කරලා හඳුනා ගන්න. ඒක ඔයාලට ඉස්සරහට ප්‍රයෝජනවත් වෙයි.